මේ පින්වත් හැම දෙනාට වගේම අපටත් සියලු ලෝකයටත් සැනසිලි මාවත, නිවෙන මාවත, කෙලෙස් ගිනි නිවා අමා මහ නිවන් පුරයට යන මාවත පෙන්වා දුන්නේ පින්වතුනි අපගේ බුදුරජාණන් වහන්සේ විසින්මයි. ඒ උතුම් බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ කඳ සිහිපත් කරගෙන සම්මා සම්බුදු ගුණ සිහි කරගෙන බොහෝම ශ්‍රද්ධාවෙන් බොහෝම වටින පින්කමක් තමයි අද මේ සූදානම් වෙලා තිබෙන්නේ. හැම දෙනාටම පේනවා ඇති විහාර මන්දිරයේ අප වටා මේ අතීතයේ මේ ලෝකයට පහළ වූ අටවිසි බුදුරජාණන් වහන්සේලා ජීවමානවම වැඩම කරලා බුද්ධාසන මත වැඩ හිඳගෙන අපේ උතුම් පූජාවන් පිළිගන්නට ඔබ වහන්සේලා වැඩිය වගේ පින්වතුනි හිතට දැනෙන්නේ. අනන්ත බුදු සුවඳක් බුද්ධාලම්බන.